හලෝ ගයිස් කොහොමද? ඉතින් ඔයාලා හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. අද අපි යන්නේ කොළඹින් චුට්ටක් එළියට. ඒ කියන්නේ කොළඹට ළඟම දියැලක් බලන්න. මේක තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ නිසා වැඩි දුරක් නැහැ. ඔයාලා ඕන කෙනෙකුට මේක ගිහිල්ලා බලන්න පුළුවන්. මේකට කියන්නේ ගොරකා ඇල්ල කියලා. එහෙනම් අපි යන්. මෙන්න මේ විදිහට මහපාරෙන් ගිහිල්ලා චූටි පාරකට හැරෙන්න තියෙනවා. මේ පාර දිගෙත් ගොඩාක් දුර ගියාට පස්සේ තමයි වාහනේ නතර කරලා ඉතිරි ටික පයින් යන්න තියෙන්නේ. ඒ කියන්නේ ඇල්ල ළඟටම වාහනේ යන්න බෑ. ඔගොල්ලෝ මගින් නතර කරලා ඉතුරු ටික පයින් තමයි යන්න තියෙන්නේ. ඉතින් චුට්ටක් අමාරුයි මේ ඉස්සරහට යන්න. මොකද හරි පාරක් නැහැ යන්න. පොඩි අතු පාරවල් වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔන්න අපි ඇල්ල උඩටම යන්න පටන් ගත්තා. ඉන්න මම ලිස්සනෝ. පස්සේ මෙතනත් නාන්න හරියන්නේ නැහැ කියලා හිතුන නිසා අපි තව චුට්ටක් උඩට. ඉතින් මෙන්න මේ හරියේ පොඩි කඩයක් තිබ්බයි. කඩේ ළඟින් පල්ලෙහාට තමයි මේ පොඩ බහින්නේ. වැස්සට පස්සේ මෙතන නම් හොඳට වතුර ගලාගෙන යන තැන. හැබැයි ගොඩක් කට්ටියකට නාන්න ඉඩ මදි. ඉතින් අපිට ඕනේ මෙහෙම නාන්න නෙමෙයිනේ. ඉතින් මොකද අපි බත් පාසලුත් අරගෙන ආවා, බතුත් කන කාලා එහෙම තමයි නාන්න හිතාගෙන ආවේ. ඉතින් ඒ නිසා අපි මෙතන චුට්ටක් වෙලා ඉඳලා ආයිමත් අපි උඩට ගියා. තව චුට්ටක් උඩ හොඳ වතුර එනවා කියලා බහින කට්ටිය කිව්වා අපිට. ඒ නිසා අපි තව ටිකක් උඩට ගියා. උඩට යනවා දන්නේ. ඉතින් ඔය විදිහට අපි ඇල්ල උඩටම ආවා. මෙතන මේ ඇල්ල ගැන කිව්වොත් මීටර් 60ක් විතර උසයි කියලා කියනවා. ඇත්තටම අපි ලොකු දිය ඇල්ලක් නම් දැක්කේ නැහැ. කලින් කිව්වා වගේ වතුර අඩු නිසා.
මේ දියලෙන් මිනිස්සු වතුර පරිභෝජනයටත් ගන්නවා. ඉතින් ඔයාලට උඩට ගිහම බලන්න පුළුවන් බට දාලා මේකෙන් බීමට වතුර ගන්නවා. ඉතින් මේ දියල්ල තියෙන කෑගල්ල දිස්ත්‍රික්කයේ මායින් ඇමතිරිගල කියන ගම්මානේ. ඒක ඇත්තටම ලස්සන ගම්මානයක් හුදකලා වෙච්ච. ඉතින් ඔයාලට මං කලින් කිව්වා වගේ පේනවානේ වටේටම තියෙන්නේ රබර් වතු යායවල් විතරයි. ඉතින් ඔන්න යන්තම් කොමාරි දියල්ල උඩටම ආව නිසා අපි තීරණය කළා මෙතනින්නම් නා ගන්නවා කියලා. ඒ නිසා අපි ඔන්න ඇඳුම් ටික ඔක්කෝම පැත්තකින් තියලා මෙතනින් නාන්න පටන් ගත්තා. මෙතන ඇත්තටම ලොකු වතුර ප්‍රමාණයක් තිබෙන්නේ නැහැ. නමුත් අපිට නා ගන්න පුළුවන් තරමේ වතුර තිබ්බා. ඉතින් මේ පේන්නේ ඔයාලට බෝඩ් එක ගහලා තියෙන එක ගොරකා ඇල්ල කියලා. ඉතින් මේ බෝඩ් එකේ විස්තර තියෙනවා ඇල්ල ගැන. මම ඔයාලට කලින් කිව්වේ බට ඇදලා තියෙනවා කියලා. ඔය පේන්නේ බට වලින් ගම ඇතුළට වතුර ඇදලා ගන්නවා මේ දියල්. ඉතින් ඔන්න ඔහොම තමයි අපි කොළඹින් එළියට ඇවිල්ලා පොඩි දියල්ලක් හොයාගෙන ආවේ නාගන්න. Thank you.